දන්නවද වැඩක්? මිනිස් අතකට සාපේක්ෂව ග්‍රිස්ලි වලසාගේ නිය සහිත අතක් කොච්චර විශාලද කියලා. දුඹුරු වලසාගේ උප විශේෂයක් වන ග්‍රිස්ලි වලසා විශාලතම වලස් විශේෂයක් කියලා තමයි හඳුන්වන්නේ. ඔවුන් ප්‍රධාන වශයෙන් උතුරු ඇමරිකාවේ තමයි දකින්න ඉන්නවා කියලා සැලකෙන්නේ. පිරිමි සතෙක් සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් 270ත් 680ත් අතර බරකින් යුක්තයි. ග්‍රිස්ලි වලසුන් සර්ව භක්ෂකයන් වන අතර ඔවුන්ගේ ආහාර වේල ඍතු සමග වෙනස් වෙනවා. බෙරි ඒ වගේම මුල්වල සිට සැමන් වගේ මාළු සහ අනෙකුත් ස්වභාවිකව ලබා ගන්න පුළුවන් ප්‍රභවයන් දක්වා ඔවුන්ගේ කෑම පරාසය වෙනස් වෙනවලු. ග්‍රිස්ලි වලසුන් මිනිසුන්ට තර්ජනයක් දැනෙන්නේ නැත්නම්, එහෙමත් නැත්නම් ඔවුන්ගේ පැටවුන් ආරක්ෂාවට හානියක් දැනෙන්නේ නැත්නම් මිනිසුන්ට හානි කරන්න පෙළඹෙන්නේ නෑ කියලා තමයි කියන්නේ. මේගොල්ලන්ව ඉතින් අඳුරගන්න හරි ලේසි. අනිත් වලස්සුන්ට වඩා මේගොල්ලෝ ශරීරයෙන් ඉතාම විශාලයි. කොහොම නමුත් ග්‍රිස්ලි වලසුන්ගෙන් මිනිසුන්ට තර්ජනයක් නෑ කියලා තමයි ගොඩක් අය කියන්නේ. අපි ලගේ මෝර්නිං ෂෝ එක. සතිය දවස්වල උදේම අහන්න..